ये सुनो मुझे बोल। Yeah. 94 අගති ඉපදුන කොළඹ එදා ඉඳන් තිබුණේ දෙපතුල ගැවල පොළොව ඇඟිලි තිබ්බ හැම දැන්ම හදවතේ ආස කොනක කරපු කියපු ගලපල එලෙස මල්ලි පොතක මොකද්ද හැදෙන්නේ ගහ පෙන්නේ මුලි දල්වා ඉන දුවල හුඟ දුර දැම්මව අල්ලා මගේ පිටිම බනිස් කලගුණ පස්පන්න අපි නයි අපිව මගේ තෙරෙන කොට කල් තම මතකයි පොඩි කාලේ කැරකෙන දිලිසෙන මාල් රස්තියාදු තාලේ විභාග ලිව්ව පාර සමතුන සමාජේ ඉහළෙන්ම කෙටි කාලේ දැන් මැරුණත් කාලේ දුක නම ඒ හිතේ පසුතැවිල්ල නෑ විඳ හිඳ ජීවිතේ ත්‍රිවි මගේ නම උඩිහිල රැප් පොතේ ලිවි එල කොළ රඟ කුරුසු හොංකොතේ එළියට එළියට කවදද මගේ හින යන්නේ මුදු කුවේ එළියට අහන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුදු කුවේ එළියට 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 කවදද මගේ හින යන්නේ මුදු කුවේ එළියට අහන්නේ නැද්ද දෙවියන්ට කවදද මගේ මාව ගන්නෙ මේ මුදු කුවේ එළියට කියලා දෙන්න අද මුල ඉඳ පෙළියට අලු වලියට තිබ්බ ගින්න ගන්න එළියට දන්නේ නැති ළමයි සිප වහලා ඉන්න සද්ද ඔලුවට උණ්ඩ රචන මගේ සට පට බැඳුන ඔලු කට්ට කුඩු කට්ට කගේ කගෙත් අඩොම එක පට්ට කලපන්න වද කට වෙනකම් මොට්ට කලබන පිස්සු කලබෙන ඩොක්ටර්ම බෙහෙත් කොල්ලන්ට හන්දි ගන්නේ බහින ඔන්නේ නෑ ලෙඩෝ කෙල්ලෝ වගේ නහින අනුන්ට කහින පිටිපස්සේ අනින්න බනින දෙන්න මගේ ලෙඩෝ ගහනේ උණ බහින විශ්වාස කරන්න පුළුවන් කවද කැබලි කෙටලි ගැරහිලි පිරිතිල් මවට මට වැරදි මම දැනගත්තේ කවද තිබ කොල්ලේ අතේ කවුරු පස්සේ ඉන්නේ පවට වෙලාවට කලාවට ඇදිලෙත් ලතාවට දැන් මට මාර්ගය අහුණු සුවා ගැන කතාවට සියසුන එතෙන්න එපා අසිපත එපා මට බලපන් බලකට මෙහෙන්ට ඉඳි දෙපාට එළියට එළියට කවදද මාව ගන්නෙ මේ මුදු කුවේ එළියට අහන්නේ නැද්ද දෙවියන්ට කවදද මගේ හින යන්නේ මුදු කුවේ එළියට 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 කවදද මගේ හින යන්නේ මුදු කුවේ එළියට අහන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුදු කුවේ එළියට කිව්ව කැප්පුවා බොරු මේ ඇත්ත සිද්ධි විසුවම රැප් බිම උඩ බල ඉද්දි මම ඉන්නේ සැපේ ලෝකේ කැරකෙන බොල පදිරින මුදු කුවේ එළියට එද්දි කට කරන එපා අවසර එපා මට වැඩ බැඳත් නවත්තන්නේ නෑ මගේ කට උඩටම ගියා වන්නේ අඩියට වෙනස වෙන්නේ අච්චුව බලගෙන හරියට ඉලක්ක දෙක හෙට පත්තරේ බලපන් අකුරු හතර ළඟ තොපි දාන ගහපන් සරවද වලින් ඔවද ගහපන් කියප ඇත්ත බොරු විහිළ වහපන් කරු බොරු දැන් මොන ඇත්ත මෙහි චණ්ඩි පිළියඳලා මගේ පැත්ත පිළිගන්නේ නමය දොරකඩ කැත්ත අන්තිම කැමැත්ත වැරැද්ද තමයි ඇත්ත බලන්ට දැමීම පිටිපස්සේ ඇනීම නැති තැන කැපීම කරන ලාමටි නිවටම නිසීම එද තමයි ඇත්ත මට සැනසීම එළියට එළියට කවදද මගේ හින යන්නේ මුදු කුවේ එළියට අහන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුදු කුවේ එළියට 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 කවදද මගේ හින යන්නේ මුදු කුවේ එළියට අහන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුදු කුවේ එළියට.